F word එක යූස් කරලා ක්ලයන්ට්ලා හොයාගන්න ඔයා කැමතිද? මං කොහොමත් දන්නවා ඔයාලා ක්ලයන්ට්ලා එක්ක කතා කරද්දී ඔය වචන පාවිච්චි කරනවා කියලා. ඒත් මං කියන වචනේ ඔයා හිතන එක නෙවෙයි. මං කියන වචනේ මෙන්න මේක. ෆෙයා, සාධාරණය. නිකමට හිතන්න ඔයා බස් එකේ යද්දි කොන්දොස්තර ඔයාට ඉතුරු දුන්නේ නෑ කියලා. දැන් ඔයාට ඒක ඉල්ලන්නත් ලැජ්ජයි වගේනේ. කොහොමද කවුරු හරි කිව්වොත් එහෙම අරූට ඉතුරු දීපන් ඕයි කියලා. ඔයාටත් පට්ට ගැම්මක් එනවා නේද? ඒ වගේ තමයි ක්ලයන්ට්ලා එක්ක ගණන් කතා කරද්දි. හැම වෙලේම ක්ලයන්ට් කෙනෙක්ට ගාණක් කියන්න කලින් කියන්න මම කැමති නෑ ඔයාට අසාධාරණ ගණන් කියන්න. ඒක නිසා තමයි මම මේ ගාන ඔයාට කියන්නේ. ඒ ගානත් අසාධාරණයි නම් මට කියන්න. එහෙම කරනකොට ඇත්තටම ක්ලයන්ට් ඔයත් එක්ක ලොකු විශ්වාසයක් ගොඩනැගෙනවා. ඉතින් ගොඩක් අය මේ වගේ රහස් දන්නේ නෑ. මම ඔයාට මේ රහස කියලා දෙන්නේ මම හදවතින්ම කැමති ඔයා ගොඩ යනවා බලන්න. ඒක නිසා මාව ෆලෝ කරලා මේ වගේ තව රහස් දැනගමු.